අයිබෝන් ඉතින් ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය අතර දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ ආරම්භ වීමට නියමිතයි මේ සතියේ සෙනසුරාදා. ඒ කියන්නේ මාර්තු 30 වෙනිදා මේක අප්‍රේල් 3 වෙනිදා දක්වා තමයි පැවැත්වීමට නියමිත වෙලා තියෙන්නේ. එතකොට මේ දීර්ඝ තරඟ සංචාරය ওই විදිහට අවසන් වෙනවා. මාසයක් විතර ශ්‍රී ලංකා කණ්ඩායම බංග්ලාදේශයේ හිටියේ. ඉතින් ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන්ටත් ටිකක් පීඩණයෙන් වැඩි කාලයක් බවට මේක පත් වුණා. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ටත් පීඩණය තියෙන්නට ඇති අනිවාර්යෙන්ම මොකද ඔවුන් තමයි ඒකට මුහුණ දෙන්නේ. ඉතින් අපි දන්නවා මේ බංග්ලාදේශ ප්‍රේක්ෂකයන් ඒ වගේම සමාජ මාධ්‍ය ඒ වගේ දේවලුත් එක්ක ශ්‍රී ලංකාවේ සිටින අපිටත් ලොකු පීඩනයක් සහ ගොඩක් අපහසු උපහාසවලට විඳින්නට සිද්ධ වුණා කියන එක බොරුවක් නෙමෙයි තවමත් සිද්ධ වෙනවා දැන් IPL තරඟාවලියේත් ඒක සිද්ධ වෙමින් යනවා මොකද මේ බංගලියෙක් රිංගගෙන චෙන්නයි කණ්ඩායමට ඒක දැන් සම්පූර්ණයෙන්ම විනාශ වෙලා තියෙනවා කියලා අපට පේන්න තියෙනවා සමාජ මාධ්‍ය චෙන්නයි සුපර් කිංස් ඉතින් කොහොම හරි මේ තරඟයේ පැවැත්වීමට නියමිත වෙලා තියෙන්නේ චත්තග්‍රෑම් කියන ක්‍රීඩාංගනේ ඉතින් ඔක චිත්තගොන් තමයි දැන් මම දැක්කා සමහර කට්ටිය කමෙන්ට් දාලා තියෙනවා මේක චිතගොන්ද නැත්නම් චත්තග්‍රෑම්ද මොකක්ද කියලා මේකේ පොඩ්ඩක් ඇතරම මමත් හොයලා බැලුවා මොකද අපි ඉස්සර කිව්වේ චත්තගොන් නැත්නම් චිතගොන් ඔය වගේ නමක් තමයි අපි කිව්වේ එතකොට කොහොමද මේක චත්තග්‍රෑම් කියන අකුරු වලින් ඇවිල්ලා තියෙන්නේ කියන එක මටත් තිබ්බ ප්‍රශ්නයක් එතකොට හොයලා බලපුවාම මේක වෙලා තියෙන්නේ මේ චිතගොන් කියලා දැන් අපිට කියවෙන්නේ චතගොන් කියලා කියවෙන එක බෙන්ගාලි භාෂාවෙන් ඉංග්‍රීසි අකුරු වලට හරවපුවාම ඔය දැන් තියෙන චත්තග්‍රෑම් වගේ ඔන්න ඔය වගේ ඉංග්‍රීසි අකුරු වෙනස් කිරීමක් 2018 දී සිදු කරලා තියෙනවා කියලා තමයි වාර්තාවල සඳහන් වෙන්නේ. ඉතින් ජාත්‍යන්තර විස්තර විචාර කියනෝ චත්තග්‍රෑම් වගේ තමයි දැන් කියන්නේ. ඒ මොනවා වුණත් ඇතරම මේ බෙන්ගාලි භාෂාවෙන් කියවෙන විදිහටලු ඉංග්‍රීසි අකුරු ටික වෙනස් කරලා තියෙන 2018 දී. ඉතින් හැබැයි ඔකට අපිට පුරුදු නම් චත්තගොන් නැත්නම් චිත්තගොන් ඔය වගේ නමක් තමයි අපිට පුරුදු. ඉතින් මේක දෙකක්ද එකක්ද කියලා ඇතරම මටත් ප්‍රශ්නයක් ආවා ඒක අවස්ථාවකදී. ඒක මම පැහැදිලි කරගත්තේ ඇතරම අන්තර්ජාලය තොරතුරු හොයාගෙන බලනකොට මේ දෙකම එකයි. 2018 දී තමයි මේ ඉංග්‍රීසි අකුරු. ඒ කියන්නේ මේ නගරයට කියන ඉංග්‍රීසි අකුරු ටික වෙනස් කරලා තියෙන්නේ. ඉස්සර නම් චිතගොන් වගේ එන විදිහට තමයි අකුරු ලියලා තියෙන්නේ. දැන් තමයි චත්තග්‍රෑම් විදිහට අකුරු ලියවෙන්නේ කියලා කියන්නට තියෙන්නේ. ඉතින් කොහොම හරි මේක අපිට නුහුරු ක්‍රීඩාංගනයක් නෙමෙයි. මේක එක් දින තරඟාවලිය තිබ්බ ක්‍රීඩාංගනය. එතකොට අපිට ඒ තරම්ම හොඳ ක්‍රීඩාංගනයකුත් නෙමෙයි. මොකද අපි එතන දිතාංග දෙක පරාජයටපත් වුණා. හැබැයි තීරණ ගත්ත තීරණවල වැරදි සහගතභාවය නිසා තමයි අපි පරාජයටපත් උනේ. හැබැයි මේ සිල්හෙට් සහ චත්තග්‍රෑම් කියන ක්‍රීඩාංගන දෙකම ගත්තහම මහා ලොකු වෙනසක් තියෙනවා අපි දැක්කේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් වේග පන්දු යවන්නන්ට උචිත තනතිරි දෙකක් විදිහට තමයි ඕකේ අපිට දකින්නට ලැබුණේ මේ තරඟාවලි දෙකේම සහ අවසාන ටෙස්ට් තරඟයේ. ඉතින් පළවෙනි එක් දින තරඟය ගත්තහම මේ පළවෙනි එක් දින තරඟයේ සම්පූර්ණම කණ්ඩායම් දෙකම බලපුවාම වේග පන්දු යවන්න තමයි බහුතර කඩු සංඛ්‍යාවක් අරගෙන තියෙන්නේ. දෙවන තරඟයේදී නම් මතක විදිහට වනිදු හසරංග කඩු හතරක් දවා ගත්තා. ඊළඟ තරඟෙත් කඩු දෙකක්ද කොහෙද දාවගත්තා. නමුත් දඟ පන්දු යවන්නන්ටත් හොඳයි නැත්නම් නරකම නැහැ. නමුත් වැඩිපුර වාසි සහගත තත්වයක් තියෙන්නේ වේග පන්දු යවන්නන්ට කියන එක තමයි මේකේ ඉතින් පේන්නට තියෙන්නේ. ඉතින් එහෙම බලපුවම සිල්හෙට් ක්‍රීඩාංගණයත් මේ චතගම් ක්‍රීඩාංගණයත් ගත්තහම ලොකු වෙනසක් වෙන එකක් නැහැ. හැබැයි පළවෙනි දවස් දෙක තුනේ කොහොමත් වේග පන්දු යවන්නන්ට හොඳ වෙයි. පස්සේ සමහරක් විට කල් යන්න යන්න දින තුනෙන් පස්සේ වගේ දඟ පන්දු යවන්නන්ටත් උචිත වෙයි කියලා අපිට අනුමාන කරන්නට පුළුවන් මේකේ තියෙන මේ දත්තත් එක්ක ගත්තහම. ඉතින් මේ චත්තග්‍රෑම් ක්‍රීඩාංගනේ ටෙස්ට් තරඟ පහක් අපි ක්‍රීඩා කරලා තියෙනවා පරණ වාර්තාත් එක්ක. අවසාන වශයෙන් 2022 දී තමයි ක්‍රීඩා කරලා තියෙන්නේ. ඒ තරඟයේ ජයපරාජයකින් තොරව තමයි අවසන් වෙලා තියෙන්නේ. ඉතින් ඒ අවසාන තරඟයේදී අපේ ඇන්ජලෝ මැතිව්ස් ලකුණු 199ක් ලබාගෙන තිබෙනවා දැවැන්ත ලකුණු ප්‍රමාණයක් ඒ අවසාන තරඟයේදී. ඒ වගේම පන්දු ඇවිමෙන් ගත්තහම අසීත ප්‍රනාන්දු කඩලු 3ක් අසුන් රාජ කඩලු 4ක් ඒ වගේ අරගෙන තියෙනවා. හැබැයි බංග්ලාදේශය පැත්තෙන් ගත්තහම දඟ පන්දු යවන්නෝ තමයි කඩලු අරගෙන තියෙන්නේ. ඉතින් එහෙම බලපුවම එහෙම හරියටම කියන්නට බෑ අර සිල්හෙට් වගේ වේග පන්දු යවන්නන්ට උචිතම
ක්‍රීඩාංගණයක් කියලා පරණ දත්තානුව නමුත් එක්දින තරගාවලිය ගත්තහම අපිට පේන්න තිබ්බා වේග පන්දු යවන්නන්ට හොඳයි කියලා. එතකොට අපිට විශ්වාස කරන්න බෑ ඉතින් අර පරණ තියෙන විදිහට හදනවද නැත්නම් තිබ්බ විදිහටම මේ තරගාවලිය තිබ්බ විදිහටම හදනවද ඒ වගේ කියලා අපිට කියන්න බෑ. ඒක සාමාන්‍යයෙන් තරගය ආරම්භ කිරීමට පෙර තනතිල්ලේ වාර්තාවත් එක්ක තමයි අපිට යම්කිසි අදහසක් ගන්නට පුළුවන් වෙන්නේ. හැබැයි ඉතිහාසය ගත්තහම සහ එක්දින තරගාවලිය ගත්තහම අලුත්ම එක ගත්තහම වේග පන්දු යවන්නන්ට නැවතත් උචිත වෙයි කියලා තමයි අපිට විශ්වාස කරන්නට පුළුවන්. ඉතින් අනෙක් කාරණේ තමයි බංග්ලාදේශ මේ ක්‍රීඩාංගණයේ තරඟ 23ක් ක්‍රීඩා කරලා තිනවා. ඔබ කිව්වට විශ්වාස කරන්නේ 23න් 14ක්ම පරාජයට පත් වෙලා දෙකයි ජයග්‍රහණය කරලා තියෙනවා. හැබැයි ශ්‍රී ලංකාව තරඟ 5ක් ක්‍රීඩා කරලා තිනවා. තරඟ 2ක් ජයග්‍රහණය කරලා තිනවා. තරඟ 3ක් ජය පරාජයකින් තොරව අවසන් වෙලා තිනවා. හැබැයි කියන්නට ඕනි අවසාන තරඟ 3ම අපි ජය පරාජයකින් තොරව තමයි අවසන් වෙලා තියෙන්නේ. මුළු තරඟ දෙක විතරයි ජයග්‍රහණය කරලා තියෙන්නේ. එතකොට මේක ශ්‍රී ලංකාව ක්‍රීඩා කරෝ ජය පරාජයකින් තොරව අවසන් වීමේ සම්භාවිතාවය දැන් වැඩි වෙලා තිනවා මේ ක්‍රීඩාංගනේ. ඒකක් කියන්නට ඕනි. හැබැයි බංග්ලාදේශයට නම් පරාජය වීමේ සම්භාවිතාවය මේ ක්‍රීඩාංගනේ වැඩි කියන එක තමයි පේන්නේ. හැබැයි රටවල් දෙක ගත්තහම බංග්ලාදේශයත් සමත් වෙලා තිනවා අවසාන තරඟ 3ම හමුවෙච්ච අවස්ථා 3ේදීම 2022 දී වගේම ඊට කලින් අවස්ථා දෙකේදීත් මේ ජය පරාජයකින් තොරව මේ තරඟ අවසන් කරන්නට ඔවුන් සමත් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තත්ත්වයක් තමයි ක්‍රීඩාංගණය සම්බන්ධයෙන් අපිට ගන්නට තියෙන්නේ. ඉතින් ශ්‍රී ලංකාවට එහෙම ලොකු ආවාසියක් තියෙන ක්‍රීඩාංගණයක් නෙමෙයි. බංග්ලාදේශයට මහ ලොකු ආවාසියක් තියෙන ක්‍රීඩාංගණයකුත් නෙමෙයි. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ මොන වගේ වෙනස්කම් ටිකක් කරන්නට පුළුවන්ද කියන එක මේ දවස්වල ඇත්තටම පළවෙනි තරගයේ අවසන් වුණාට පස්සේ ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන් ලොකුවට කතා කරන සිද්ධියක්. ඒ වගේම දැන් අපි දන්නවා බංග්ලාදේශ කණ්ඩායමේ වෙනස්කම් මොකක්ද කියලා. ශකිබ් අල් හසන් අවසාන තරගයට එනවා. එතකොට ඒ තරගයට එනකොට ඉවත් වන ක්‍රීඩකයා සම්බන්ධයෙන් උත් දැන් ඔවුන්ගේ ප්‍රකාශයක් සිදු වෙලා දෙනවා. ඒ තමයි අපේ සමාජ මාධ්‍යවල අපේ ප්‍රේක්ෂකයෝ කියපු අපේ එක. නැත්නම් බංග්ලාදේශයේ ඉන්න අපේ ක්‍රීඩකයා ඒක මේ සීමිත පන්දු ආර තරඟවලදී එහෙමම තමයි කිව්වේ. තමයි ලිටොන් දාස්ව ඉවත් කරනවා කියලා. මොකද අපි දන්නවා මේ දරංජ සිල්වාගේ උඩ පන්දුවක් 100 ගහන්න කලින් 95 දී විතර රැකගෙන ඒක ඉල්ලුවෙත් නැහැ. ඉතින් ඔහු දන්නේත් නැහැ වගේ කතන්දරයක් එතන තිබ්බා. ඊට පස්සේ පන්දුවට පාර දෙද්දී අපි දැක්කා කිසිම වගකීමක් නැතුව ක්‍රීඩා කරන ක්‍රීඩකෙක් බවට සෑහෙන විවේචන තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් කට්ටිය කියන්නේ වෙනත් රටවල සමාජ මාධ්‍ය ඔලත් කියන්නේ මේ බංග්ලාදේශ ක්‍රීඩකයෙක් නෙමෙයි මේ ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් කියලා. ඉතින් ඒක සාමාන්‍යයෙන් අර ට්‍රෝල් සිද්ධියක්. කොහොම වුණත් ශ්‍රී ලංකාවට හොඳ ක්‍රීඩකයෙක් තමයි ලිටොන් මේ දවස්වල. ඉතින් ඔහු ඉවත් කරලා ශකිබ් අල් හසන් කණ්ඩායමට ගේනවා කියලා තමයි සඳහන් වෙන්නේ. එතකොට කඩුලු රකින්නෙක් බංග්ලාදේශයට අවශ්‍ය වේවි. දැනට තියෙන තොරතුරුත් එක්ක එහෙම තමයි තියෙන්නේ. අපි බලමු ඉදිරියේදී බොහෝ දුරට ලිටොන් දාස් වෙනුවට ශකිබ් අල් හසන් ගේනවා කියලා තමයි දැනට තියෙන තොරතුරු තියෙන්නේ. එහෙම නොවුනොත් මොකක් හරි මාරුවක් කරයි ඔවුන්ගේ. ඒක අපිට ඒ තරම වැදගත් වෙන්නේ නැහැ. කොහොම හරි ශකිබ් අල් හසන් කණ්ඩායමට එනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් කොහොම හරි ශ්‍රී ලංකාවෙත් මේ කඩුරු රකින්නා සම්බන්ධයෙන් යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා කියන එක අපි මෙතනදී හඳුනාගෙන තියෙනවා. විශේෂයෙන්ම මේ සදීර සමර වික්‍රම තමයි අවසාන තරඟවලදී කඩුලු රැක්කේ. හැබැයි සදීරගේ දැන් අවසාන ටෙස්ට් තරඟ වාර්තාව බලපුවම ඔහුත් ඒ තරම් සාර්ථක නැහැ. කුසල් මෙන්ඩිස් ගත්තහමත් අවසාන ඉනිම් 7ම ඔහුට එක අර්ධශතකයක්වත් නැහැ. අයර්ලන්තයට එරෙහිව ලකුණු 245 ලබා ගත්තාට පස්සේ පකිස්තාන තරඟ දෙකේදීත් ඒ වගේම අෆ්ගනිස්තාන තරඟයේදීත් බංග්ලාදේශ පළවෙනි තරඟයේදීත් මේ ඉනිම් ටික ඔක්කොම එකතු කරලා ගත්තාම ඉනිම් 7කදී විතර කිසිදු අර්ධශතකයක් ලබාගෙන නැහැ කුසල් මෙන්ඩිස්. වැඩිම ලකුණ ගත්තාම ලකුණු 18ක් තමයි ගහලා තියෙන්නේ ඔය ටෙස්ට් තරඟ 4ෙම ඉනිම් 7ෙම. ඒ වගේම සම්පූර්ණ ලකුණු එකතු කරලා ගත්තොත් ලකුණු 80ක්වත් ගහලත් නැහැ. එතකොට පේනවා මේ අංක 3 පිටිකරුවාගේ සාර්ථකත්වයක් නැහැ අවසානයේදී දිගින් දිගටම. ඉතින් ඔහු කඩු රකින්නා විදිහට නෙමෙයි කලින් ක්‍රීඩා කරේ මේ අවසාන තරගයේදී විතරයි කඩු රකින්නා බවට පත් උනේ. එතකොට ඔහුට යම් කිසි විවේකයක් දෙනවාද කියන එක ඇත්තටම ශ්‍රී ලංකා ක්‍රිකට් බලධාරීන්ගේ අතේ තියෙන වැඩක්. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් කුසල් මෙන්ඩිස්ට එහෙම විවේක දෙනවා නැත්නම් ආබාධ වෙන්නේත් නැහැ. ඒතකොට එහෙම පොඩ්ඩක් ඉන්න කියලා බලලා වෙන ක්‍රීඩකෙක් ආදේශ කරලා එහෙම එකක් සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඔහු දිගින් දිගටම හැමදාම ක්‍රීඩා කරනවා. අපි දන්නවා සීමිත පන්දු ආරවල උපනායකයා චරිත් අසලංක ඕනෑතරම් විවේක ගන්නවනවා. කමිදු මෙන්ඩිස් ඇතුළට දාන්න ඕනේ වුණාම බොහෝ වෙලාවට සිද්ධ වෙන්නේ චරිත්ව පොඩ්ඩක් එළියෙන් තියලා කමිදුව ඇතුළට දාන එක. එහෙම කියලා චරිත්ගේ ස්ථානය අහිමි වෙලා නැහැ. ඔහුත් උපනායකයා. ඒතකොට ටෙස්ට් උපනායකයා
කුසල් මෙන්ඩිස් එහෙම කියලා ප්‍රශ්නයක් නැහැ යම් කිසි විවේකයක් දීලා ඒ වෙනුවට තව ක්‍රීඩකෙක් එතන බැලුවොත් හොඳ නැද්ද කියන එක දැන් හැමෝගෙම කතාබහේ තියෙන එකක් ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රේක්ෂකයන්ගේ හැබැයි අපි දන්නවා මේ කිසිම තීරණයක් දැන් අවුරුදු ගාණක් තිස්සේ එහෙම අත්හදා බලන්නවත් ඔහුගේ ස්ථානය වෙනස් කරන්නේ නැහැ සමහරක් විට කාට හරි බයක් ඇති ඒ ස්ථානයට දාන ක්‍රීඩකයා ඔහුට වැඩිය හොඳින් ලකුණු ලබා ගත්තොත් එහෙම කුසල් මෙන්ඩිස්ගේ තැන අහිමි වෙයි කියලා. ඉතින් එහෙම එකක් නැහැ. මේ හැම තීරණයම තියන්නේ බලධාරීන් අතරින්. ඉතින් ඔවුන්ට පුළුවන් කොච්චර ලකුණු ගැහුවත් අර කමිදු මෙන්ඩිස් අවුරුදු දෙකක් එළිය තිබ්බා වගේ ලකුණු ගහලා ඉතින් ඕනෑම ක්‍රීඩකයෙක්ට එහෙම කරන්නට පුළුවන්. ඉතින් බලධාරීන්ගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. ඉතින් කොහොම වුණත් අවසාන තරගයට යම්කිසි විවේකයක් කුසල් මෙන්ඩිස් දෙනවාද කියලා අපි බලමු. දෙනවා නම් ඔන්න දෙන්න පුළුවන් තැනක් තමයි කුසල් මෙන්ඩිස්. මොකද කුසල් මෙන්ඩිස් ගත්තාම දැන් අවුරුදු බර ගණනාවක් තිස්සේ කිසිම විවේකයක්වත් හම්බ වෙච්ච නැති ක්‍රීඩකයෙක් එක දිගටම ජාත්‍යන්තර තරඟ ක්‍රීඩා කරන ශ්‍රී ලංකාව මොන फोमैट तरंग गहनी हेमेकम क्रीडा क्रीडक कुसल मेन्डिस ओहुट किसीम विवेक्या मे बलधारी लबादे ओहुगे मनसटा पोड़ी विवेक्या लबादेन वाणा तम अतरम बहुदेनागे दैन प्रश्न वीति बेन्नी अब बलमु ओहुट मुखदराने खेला देवन टेस्ट क्रिकेट तरंगे कुसल मेन्डिस तरंग हेट देखा इनमी दास क्रीडा कर लकन हार दास दहता तीन ऐ थिंक लकन हार दास पशुकर इहल पे क्रीडक श्रीलंका वेडियंग इनिंग भावता कर क्रीडक तम वार्ता वाणे इवागेम शतक नमयाक आर शतक दहता लाग तीन सामान्य तीसपाई थिंक अंक तुन पीति कर सामान्य තිස්පහද ටෙස්ට් ක්‍රිකට් රටාවේ කියන එක තමයි මෙතන තියෙන ප්‍රශ්නය. ඇන්ජලෝ මැතිව්ස් ගේ 40 ගාන පැනලා තියෙනවා මැදින් එන නැත්නම් අවසානයෙන් ආපු ක්‍රීඩකයෙක් විදිහට. නමුත් අංක 3 පිතිකරුවාගේ සාමාන්‍ය ටිකක් අඩුයි වගේ අපට පේන්නට තිබෙනවා. ඉතින් ඔහුටත් අවස්ථාවක් ලබා දිය යුතුයි. පොඩි විවේකයක් ලබා දුන්නොත් හොඳ නැද්ද කියන එක තමයි මෙතෙන්දී නැවතත් කියවෙන්නේ මේ දත්තත් එක්ක. ඉතින් ඊළඟ ක්‍රීඩකයා තමයි නිශාන් මදුෂ්ක. ඉතින් නිශාන් මදුෂ්ක දැන් ටෙස්ට් තරඟ 7ක් විතර ක්‍රීඩා කරලා තියෙනවා. එක ශතකයක් සහ එක අර්ධශතකයක් විතරයි ලබාගෙන තියෙන ඉනිම් 12ටම සම්පූර්ණයෙන්ම ගත්තාම සාමාන්‍යයෙන් 41ක් විතර තියෙනවා. ඔහුත් අවසාන ඉනිම් 6ම ගත්තාම අර්ධශතකයක්වත් ලබාගෙන නැහැ. ආරම්භක පිතිකරුවා විදිහට ඔහු පළවෙනි පකිස්තාන තරඟයේදී අර්ධශතකයක් ලබාගෙන තියෙනවා. ඊට පස්සේ ඇතරම ඔහු කිසිම අර්ධශතකයක් ලබාගෙන නැහැ. ලකුණු 37ක් විතර ලබාගෙන තියෙනවා වැඩිම ලකුණු සංඛ්‍යාව අෆ්ගනිස්තානයට එරෙහිව. ඉතින් ඔහුටත් යම් කිසි විවේකයක් දෙනවා නම් දීලා බලන්නට පුළුවන්. ඔහුත් හැබැයි කඩුරු රකින්නෙක්. ඒකත් අපි මතක තියාගන්නට ඕනේ. ඉතින් ඊළඟට ඉන්න කඩුරු රකින්නෙක් තමයි අපිට සදීර සමරවික්‍රම. ඒතකොට සදීරත් ඇත්තම මේ ටෙස්ට් තරඟවල මහලුකු සාර්ථකත්වයක් දක්වපු ක්‍රීඩකයෙක් නන් නෙමෙයි. ලකුණු 104ක් ලබා ගත්ත අයර්ලන්තයට එරෙහිව ශතකයක්. අවසාන ඉනිම් පහ ගත්තාම ඔහුත් ලකුණු 36ක් විතර තමයි වැඩිපුර ලබාගෙන තියෙන්නේ. හැබැයි ඔහු නම් ඉදිරියෙන්ම ගහන ක්‍රීඩකයෙක් නෙමෙයි. සාමාන්‍යයෙන් අවසානයේදී ඇවිල්ලා අපිතිකරණයේ යෙදෙන ක්‍රීඩකෙක්. ඒතකොට ඒකත් අපි බලන්නට ඕනේ. ඒතකොට සදීරණ අවස්ථාවක් දෙනවද? එහෙම නැතිනම් අවස්ථාවක් තියෙනවා කඩුරු රකින්නෙක් තව ඉන්නවා අපිට. ඒ තමයි ලහිරු උදාර. ලහිරු උදාර නම් ඉතින් එකම එක විසයි ජාත්‍යන්තර තරඟයක් ක්‍රීඩා කරලා තියෙන්නේ. අනිත් වෙනත් තරඟ ක්‍රීඩා කරලා නැහැ. ඔහුට හැබැයි අවස්ථාවක් දෙනවා නම් ඔහුගේ දැන් මේ දේශීය තරඟවල ඔහු අර්ශතක කිහිපයක් ලබාගෙන තියෙනවා අන්තිම තරඟ කිහිපය ගත්තාම. ඉතින් ඔහුව ඕයි නම් අත්හදා බලන්නට පුළුවන් කඩුරු රකින්නෙක් විදිහටම ඕයි නම් කඩුරු රකින්නෙකුට ආදේශ කරලා බලනවා නම්. ඉතින් ලහිරු උදාරටත් දැන් අවුරුදු 30ක් විතර වෙනවා. ඉතින් යෝන්ම ක්‍රීඩකයෙක් නන් නෙවෙයි. ඉතින් කොහොමද අපිට පේන්න තියෙන විදිහට ස්ථාන දෙකකට ඕයිනම් පිතිකරුවන් ආදේශ කරලා බලන්නට පුළුවන්. ඉතින් අපේ මේ දිනවල ඉන්න හොඳම පිතිකරුවා තමයි පැතුම් නිසංක. ඔහුගේ අර කොන්දේ ආබාධය නිසා ලෝක කුසලානිය නිසා අවදානමක් ගන්න බෑ කියලා තමයි නම් කරලා නැත්තේ. ඉතින් පැතුම් නිසංක ආවා නම් අනිවාර්යයෙන්ම නිශාන් මදුෂ්ක හෝ කුසල් මෙන්ඩිස්ගේ ස්ථානයට තමයි ආදේශ වෙන්න රොන්. බොහෝ දුරට නිශාන් මදුෂ්කගේ ස්ථානයට තමයි ආදේශ වෙනවා ඇත්තේ. ඉතින් කොහොම වුණත් දැන් තියෙන තත්ත්වයත් එක්ක අවසාන ටෙස්ට් තරඟයට නිශාන් මදුෂ්කටත් කුසල් මෙන්ඩිස්ටත් ආය අවස්ථාවක් දෙයිද? මේ දෙදෙනාටම දෙයිද? නැත්නම් එක ක්‍රීඩකයෙකුට අවස්ථාවක් දෙයිද? එහෙම වුණොත් බොහෝ දුරට සදීර හෝ ලහිරු උදාරට අවස්ථාව ලැබෙයිද? ඒතොර කඩුරු රකින්නා මේ දෙදෙනාගෙන් කෙනෙක් වෙයිද? නැත්නම් ක්‍රීඩකයන් දෙදෙනෙකුටම අවස්ථාව දෙයිද? ඒ කියන්නේ සදීරයි ලහිරු උදාරයි දෙන්නම දායිද නිශාන් මදුෂ්කයි කුසල් මෙන්ඩිස්ු වෙනුවට? ඉතින් ඒ වගේ දැවැන්ත තීරණයක් ගයිද කියලා අපිට ටිකක් හිතන්නට අමාරුයි. නමුත් ස්ථාන දෙකකට ඕනනම් ක්‍රීඩකයන් දෙන්නෙක් ආදේශ කරන්නට පුළුවන් කියලා බැලූ බැල්මට පේන්න තියෙනවා. මොකද නැත්නම් පසුගිය ඉනිම් 6-7 ගත්තාම
මේ ක්‍රීඩකයන් දෙදෙනා තමයි ලොකු ලකුණු ප්‍රමාණ වලට මුල් පෙළෙන් ගිහිල්ලා නැහැ වගේ අපිට පේන්න තියෙන. ඒතකොට ඔවුන්ට අනිකුත් තරඟ රටාවත් ක්‍රීඩා කරන නිසා කුසල් මෙන්ඩිස් වගේ ක්‍රීඩකයන් ඒක යම් කිසි විවේකයක් ඔවුන්ට දෙනවා නම් හොඳ නැද්ද කියන තත්වයක් එක්ක මේ ඔක්කොමත් එක්ක කල්පනා කරලා බලපුවම අපිට හිතන්නට පුළුවන් ස්ථාන දෙකක් තමයි තියෙන්නේ පිටිකරුවන්ගෙන්. ඉතින් පන්දු යෑමේ නම් වෙනසක් සිදු වෙයි කියලා අපිට විශ්වාස කරන්න බැහැ. ඒ කොහොම වුණත් අපිට පේන්න තියෙන විදිහට එක ස්ථානයක් හෝ වෙනස් කරොත් බොහෝ දුරට කඩුරු රකින්නෙක් තමයි ඇතුළට එන්නට තියෙන්නේ. එහෙම වුණොත් ඔහු කඩුරු රකීද කියන එක තමයි බලන්න තියෙන්නේ. හැබැයි ටෙස්ට් තරගයක කඩුරු රකින්නවා කියන්නේ එහෙම ලේසි පහසු වැඩක් නෙමෙයි. කුසල් මෙන්ඩිස්ගේ කඩුරු රැකීම සම්බන්ධයෙන් නම් මහ ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි දැක්කේ නැහැ. අවසාන ටෙස්ට් තරගයේදීත් ඔහු හොඳින් කඩුරු රැක්කා. ඒ නිසා ඉතින් එතකොට ටෙස්ට් තරගයක කඩුරු රකින්නෙකුට බාර දුර වගකීමක් තියෙනවා කියන එක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. මොකද එක උඩ පන්දුවක් හරි නැත්නම් එක ස්ටම්ප් එකක් හරි එක රන් අවුට් එකක් හරි මිස් වුණොත් එහෙම මිස් වුණාම තමයි ලිටොන් දාස් ගෙන් අපට හොඳම උදාහරණේ තියෙනවා. ඒ නිසා එහෙම අවධානමකුත් තියෙනවා. පිටිකරණයෙම විතරක් නෙමෙයි කඩුරු රකින්නෙක්ගෙන් ටෙස්ට් තරගයක බලාපොරොත්තු වෙන්නේ හොඳ පන්දු රැකීමක් හොඳ කඩුරු රැකීමක් බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඉතින් යම් කිසි අත්දැකීමක් තියෙන්නේ කුසල් මෙන්ඩිස්ට පස්සේ සදීර සමර වික්‍රමට එහෙනම් එනවා නම් කඩුරු රකින්නා විදිහට එනවා නම් එනවා ඇත්තේ සදීර කියලා තමයි අපිට විශ්වාස කරන්නට පුළුවන්. ඒක පිටිකරුවෙකුට අවස්ථාවක් දෙනවා නම් බොහෝ දුරට ලහිරු උදාරට දෙයි. හැබැයි නිෂාන් මදුෂ්ක වගේ ක්‍රීඩකෙක් වෙනුවට තමයි ලහිරු උදාරට අවස්ථාවක් දෙනවා නම් ටෙස්ට් වරම් දෙනවා නම් දෙනවා ඇත්තේ කියලා අපට විශ්වාස කරන්නට පුළුවන්. ඉතින් දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගය ආරම්භ කිරීමට පෙර තියෙන තත්ත්වය පසුබිම ඔන්නෝක තමයි මට කතා කරන්නට අවශ්‍යතාවය උනේ. ඉතින් අපි බලමු තරගයේ ලං වෙනකොට නැත්නම් 29 වෙනිදා විතර වෙනකොට තව ලොකු තොරතුරු ගන්නාවක් අපිට බංග්ලාදේශයෙන් වාර්තා වෙයි. ඒ කොහොම වුණත් සෙනසුරාදා දිනයට මේ පටිගත කිරීම කරන්නේ 27 වෙනිදා. එතකොට දින කිහිපයක් තියෙනවා. ඒ නිසා දැනට තියෙන පසුබිම තමයි මම කතා කරේ. ගොඩක් දෙනෙක් කමෙන්ට් දාලා තිබ්බා දෙවෙනි තරගයේ කවද්ද තියෙනවා වගේ තොරතුරු. ඒ කියන්නේ පොඩි නිහඬ කාලයක් යන නිසා. ඉතින් මොකද මේකේ ගැප් එක වැඩි නැත්නම් පරතරය වැඩි පළවෙනි තරගයත් දෙවෙනි තරගයත් අතර මොකද මේ දින 4කින් පළවෙනි ටෙස්ට් ක්‍රිකට් තරගයේ අවසන් වුණා. ඒකත් ඒක දිනයක් එතනත් ඇවිල්ලා තිනවා. ඒ නිසා ඉතින් කොහොම හරි අවසාන ටෙස්ට් ක්‍රිකට් තරගය ඊටම වැදගත්. එතකොට අපි මේ පවත්වන්න යන ක්‍රීඩාංගනේ අපි ටෙස්ට් තරඟ පරාජයට පත් වෙලා නැහැ. ඒකත් වාසි. ඒ වගේම බරපතල විදිහට බංග්ලාදේශය ඒ ක්‍රීඩාංගනේ තරඟ පරාජයට පත් වෙලා තියෙනවා. ඒකත් යම් කිසි වාසියක් තියෙනවා. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ඕක තමයි පසුබිම දෙවන තරගයට පෙර. එතකොට ශ්‍රී ලංකාවේ වෙනස්කමක් වෙනවා නම් පිටිකරණ අංශයෙන් වෙනස්කමක් වෙයි, කඩුරු රකින්නාගේ වෙනස්කමක් ඕයි නම් වෙයි, වෙනස්කම් දෙකක් වෙයි කියලා අපිට සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන්න බෑ. වෙනස් කරනවා නම් කරන්නට පුළුවන් ස්ථාන දෙකක් ගැන තමයි අපි කතා කරේ. ඉතින් අපි බලමු මහ ලොකු වෙනස්කම් සිද්ධ වෙන එකකුත් නෑ. සමහරක් විට ක්‍රීඩා කරපු කණ්ඩායම ක්‍රීඩා කරන්නටත් ඉඩ තියෙනවා ජයග්‍රහී කණ්ඩායම කියලා. ඉතින් බලමු තරගයේ ලං වෙනකොට වැඩිදුර තොරතුරු අපිට හොයාගන්නට පුළුවන්. දැනට තියෙන පසුබිම ඔන්න ඕකයි. එහෙනම් මේ ලයිව් රෙකෝඩින් එක මම මෙහෙම අවසන් කරන්නම්. ඔබට ක්‍රීඩාශීලී දිනයක්. channel එක subscribe කරන්න. සීනු ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න. අපගේ YouTube නාලිකාව, Facebook page, Instagram, TikTok සියල්ලම follow කරන්න.